ප්‍රෝග්‍රෑම් එක ආරම්භ කරන්න සූදානම් අද මේ සාකච්ඡාව සඳහා චරිත කීපයක්ම ඇවිල්ලා ඉන්නවා අපි ඒගොල්ලන්ට ආරාධනා කරනවා මේ වර්තමාන තත්ත්වය නත්තල උදා වෙන්නත් තියෙනවා අලුත් අවුරුද්දකුත් උදා වෙනවා මේ දේවල් එක්ක අපි බලමු ඉස්සරහට පැවති දේවල් සහ ඉස්සරහට වෙන්න තියෙන දේවල් කොහොමද මේගොල්ලෝ අරගෙන යන්නේ කියලා අපි මුලින්ම ඔබට අවස්ථාව ලබා දෙනවා මොකද වෙන්නේ ඉන්නේ වෙන්නේ කියන්නේ තින් ඉන්නවා ඉතින් පත්‍රයක් බලාගෙන ඉන්නවා ඉතින් හිට ඔබද ගෙදර අලෙහෙම බහිනවද මඤ්ඤොක්කායෙන් බහිනවද පොළොන්නරු පැත්තේ මඤ්ඤොක්කා ඉතින් බහිනවද කියලා නම් මට හරියට බලන්න වෙලාවක් නෑ මොකද මම පත්තරින් තමයි දැනගන්නේ මඤ්ඤොක්ක බහැලා තිබුණා තියට ආප්පයක් කමුද අරෙන් ආප්ප කාලේ මෙච්චදී මතකයි නේක පාර දැන් මොකද වෙන්නේ දැන් මේ මට නම් පොඩ්ඩක් ඇවිදින්න එහෙම ටිකක් අමාරුවෙන් ඉන්නේ පොඩ්ඩක් තල්ලු නැද්ද දැන් ඉතින් මේ දවස්වල ඉතින් අපි ඊළඟ ජනාධිපතිවරණයට ඉතින් මොනවා හරි නේ ආවලා එන්න දෙන්නේ නෑ ඉතින් අපි නවත් අපි කාට හරි මොනවා හරි කරා ඔයා එනවා නම් මහත් වෙනවා දැන් ඉතින් ඔයාලෙන් දැන් හිටියේ ඇතිනේ දැන් හිමු මේ අපි වයසට යන්නේ මට තාම තකොණියෝ එක්ක දුවන්න පුළුවන් මතක තියාගන්න හරි හරියට දුවන්න පුළුවන් ලෙක් එක්ක දුවන්න පුළුවන් මට ඔව් අනික ඔයා මේ මුලොන් නැරුවේ උනාට දෙනියායේනේ නිකන් මේ එන්නේ වානිකම් මේ ඕන්නේ නැති කතා කියන්නේ දකුණේ කොල්ලෙක් නේ දකුණේ තමයි ඉතින් දකුණේ වුණා කියලා ඉතින් ආයේ ඉතින් අපි දන්නේ නැද්ද කැමති නැද්ද මගේ පියාණන්ගේ නාමෙන් මාත් එක්ක එකතු වෙන්න පියාණන්ගේ නාමෙන් ඉතින් එකතු වෙන්න තිබුණා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න මට හරි පුදුමයි ඔයා මේ ප්‍රශ්නේ මෙච්චර හරහර ඇවිස්සීම සම්බන්ධ මමත් කැමති පියාණන්ගේ නාමෙන් පොළොන්නරේ පරාක්‍රම සමුද්‍රයේ පැත්තට ඇවිල් ඔය අලිහම් පන්නන මන්ත්‍රයක් මං ගාව දිනවා කියලා පෙන්නන්න අලි පන්නන මන්ත්‍රයක් නේ ඉතින් ආලා බලමු ඉතින් අනන්ත කයිෆපාල රබ්බුක පියස්වා බිල්ෆි මොකද අනන්ත කයිෆපාල රබ්බුක පියස්වා බිල්ෆි මරු දැන් මෙතනත් ඉන්නවා මේ හංසිකා කියලෙක් කෙනෙක් මෙයාට ඉංග්‍රීසි පුළුවන් ලු එන්න කියන්නකෝ මාත් එක්ක කතා කරන්න ඉංග්‍රීසි මේ ඉංග්‍රීසි මට හරිම ආසයි දැන් ඉංග්‍රීසි with me hey can you speak so infant bula acid bula Inbound errors of metabolism, something like venous drainage of the lower limb, it's like decided to choke and say even I don't know these words. Then he, mukad singhla theeru. Mangwat danna ekile ki. Dialogue home broadband hadun vadina gedarata wifi reload ekak GB 20ක් රුපියල් 540කට.